මේ වීඩියෝ එකේ පළවෙනි එකට මම කලින් ටියුටෝරියල් එකක් කරා. අද බලන්නේ දෙවෙනි කොටස කොහොමද කරේ කියලා. පුනර්ජනනීය ශක්ති ප්‍රභව කියලා කියන්නේ භාවිතා කරන අතරතුරේදීම හෝ කෙටි කාලෙකින් හෝ නැවත හට ගන්නා ශක්ති ප්‍රභව වලට සූර්යා, සුළඟ, භූතාපය, ගලා එන ජලය හා ජෛවස්කන්ධ මේවට උදාහරණ විදිහට ගන්න පුළුවන්. භාවිතයට ගැනීමෙන් පසු නැවත හටගන්නේ නැති හෝ හට ගැනීමට දීර්ඝ කාලයක් ගත වෙන ශක්ති ප්‍රභව වලට අපි කියනවා පුනර්ජනනීය නොවන ශක්ති ප්‍රභව කියලා. උදාහරණ විදිහට ඛනිජ තෙල්, ගල් අඟුරු, ස්වභාවික වායුව, න්‍යෂ්ටි ශක්තිය ගන්න පුළුවන්. මේ වගේ ඇනිමේෂන් හදන හැටි දැනගන්න අපිව subscribe කරලා තියාගෙන ළඟම තියෙන bell icon එකත් click කරලා තියාගන්න. හරි අපි බලමු කොහොමද ඒක හැදුවේ කියලා. මම තුන්වෙනි ස්ලයිඩ් එකට ගිහින් ඒකට දෙනවා ටෙක්ස්ට් ලේයර් එකක්. ඒකේ ගහනවා පුනර්ජනනීය ශක්ති ප්‍රභව කියලා. හරි මම ඊළඟට යන්නේ අපිට අදාළ ස්ටිකර්ස් ටික තෝරගන්න. ඉතින් එක එක කැටගරිස් වල ස්ටිකර්ස් තියෙනවා. සමහර ඒවා ගන්න පුළුවන් ප්‍රෝ වර්ෂන් එකට විතරයි. ඉතින් මම මෙතනදී තෝරගන්නවා ස්ටිකර් එකක්. ස්ටිකර් එක අරගෙන ඒක රීසයිස් කරලා හරි තැන තියනවා. එක ස්ටිකර් එකක් මදි. මම තව එකක් ගන්නවා. මට ඕන හුළඟ පෙන්වන්න. ඒ නිසා මම හුළඟ වගේ යන නිකන් කැරකි කැරකි යන ඉරක් ගන්නවා. ඒ වගේම ඊට පස්සේ මම ගන්නවා සරුංගලයක් ඒක යනවා පෙන්වන්න. අල පේනවා ඉතින් භාගයක් රතු වෙච්ච බා එකක් දිග ඒකෙන් රීසයිස් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි බල ශක්ති ප්‍රභව දෙක නමුත් ලියමු සූර්යයි සුළඟයි කියලා ටෙක්ස්ට් ලේයර් එක ඇඩ් කරගන්න එකට. මතක තියාගන්න මෙතනදී එකක් ලියලා එන්ට ඔබලා ඊළඟ එක එහෙම ලියන්න එපා. එහෙම එන්නේ නැහැ. ඒ දෙක ටෙක්ස්ට් ලේයර්ස් දෙකක් විදියට තමයි ලියන්න ඕන. හරි දැන් මම අලුත් ලේයර් එකක් ගන්නවා. අතන තියෙන ප්ලස් මාක් එක ක්ලික් කරලා සුපුරුදු විදියට ඉතින් ඒකටත් අපි ටෙක්ස්ට් ලේයර්ස් දාන්න යන්නේ පුනර්ජනනීය නොවන බල ශක්ති ප්‍රභව කියලා. ඊළඟට මම කරන්නේ ස්ටිකර්ස් වලට ගිහිල්ලා වාහන වගේක් ගන්නවා. ඒවා ඉතින් කියන්න ඕනේ නැහැනේ. ඔයාලට ගන්න හැටි කලිනුත් කිව්වා. ඒ වගේම ඒවා දාන්න ගමන් ඉබේම අර අතේ ඇනිමේෂන් එකේ ඒවට වැදිලාමයි එන්නේ. හරි මම ආයෙ ටෙක්ස්ට් ලේයර්ස් දාන්න යන්නේ. ඉතින් මගේ කීබෝඩ් එකේ සිංහල තියෙන නිසා තාම මට මේකට ලියන්න පුළුවන් උනේ. හරි මම ඊළඟට අපේ අවසාන ස්ලයිඩ් එක කරන්න යන්නේ. ඒකත් ප්ලස් මාක් එක ක්ලික් කරලා මම අලුත් ස්ලයිඩ් එකක් අරගෙන ඒකට අදාළ ස්ටිකර්ස් දාන්න යන්නේ. හරි මම මෙතන තිබ්බ ලූටි ආර්ට් කියලා එකක්. ඒකෙන් මම ගන්න යන්නේ. ඒකේ තිබ්බ හොඳ පින්තූරයක් බල ශක්ති ප්‍රභව තියෙන. ඒකල ඒක යට තියෙන බායකෙන් ඒක ලොකු කරන්න පුළුවන් අපිට zoom කරන්න පුළුවන්. ඒකට මේකේ තියෙනවා subscribe animation එක. මම ඒක ගන්න යන්නේ stickers වලින්. ඒක අරගෙන ඇවිත් මට ඕන තැන මම place කරගන්නවා. ඕනම resize කරගන්නවා ඒක. හරි දැන් මම මගේ නම edit with තිලා කියන එක මේකේ ගහගන්න යන්නේ. ඉතින් ඒක text layer ගිහින් දැන් බලන්න මේ යට කොටුවක ආකාරයෙන් නිරූපණය කරලා තියෙන ස්ලයිඩ් එකේ පොත් ගොඩක් එක උඩ තියලා වගේ අයිකන් එකක් තියෙනවා. ඒ කියන්නේ ස්ලයිඩ් එකේ උඩ. අන්න එක ක්ලික් කරාම ඔයාලට එනවා අනුපිළිවෙලක් දක්වන්න ඔන්න ඔය වගේ. ඉතින් ඔයාලට තියෙන්නේ කරලා බලන්න මොකේකට පස්සේ මොකක්ද එන්නේ කියලා. ඊට පස්සේ අපි මෙතන මොකක් හරි ලේයර් එකක්, පික්චර් එකක් හරි එහෙම නැත්නම් ටෙක්ස්ට් එකක් හරි ක්ලික් කරාම අපිට පුළුවන් ඒකේ ඩියුරේෂන් එක එහෙම වෙනස් කරන්න. ඒතකොට ඇනිමේෂන් එක එන්න කියලා නිමිත කාලයට වඩා කොච්චර ඩිලේ වෙන්න ඕනද කියලා පෙන්නන්න. ස්ලයිඩ් එක විතරක් ඔයාලට ප්ලේ කරලා බලන්න ඕන නම් ඔයාලා දකින්න ඇති ස්ලයිඩ් එකේ උඩ තියෙනවා ප්ලේ පෝස් බටන් එක. ඉතින් ඒක ක්ලික් කරලා බලන්න අදාළ ස්ලයිඩ් එක ඔයාලගේ ඇනිමේෂන් එක කොහොමද ප්ලේ වෙන්නේ කියලා. තව පොඩි පොඩි එහා මෙහා කිරීම වගේක් කරලා ඩියුරේෂන් එක, ඩිලේ එක, පෝස් ඉතින් ඒවා එහා මෙහා කරලා ඔයාලට පුළුවන් ඇනිමේෂන් එක ගන්නට ඔයාලට ඕන විදිහට හදාගන්න. කොහොම හදලා ඉවරනාට පස්සේ කොහොමද අපේ මුළු ඇනිමේෂන් එකම වැඩ කරන්න කියලා බලන්න මෙන්න මේ බටන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ප්‍රීවිව් එක බලන්න. අට පේන රතු පාට බා එක එහා මෙහා කරලා අපිට ඇනිමේෂන් එකේ එක තැන් බලා ගන්න පුළුවන්. දැන් නම් හරි මම voice add කරන්න තමයි යන්නේ. ඔයාලට පේනවා ඇති පහළ music කියලා එකක් තියෙනවා. මේක ක්ලික් කරාට පස්සේ අපිට mic එකක් වගේ එකක් දකින්න පුළුවන්. ඒකත් ක්ලික් කරාට පස්සේ තමයි අපේ voice එක record වෙන්නේ. මතක තියාගන්න ඕන record කරන්න පුළුවන් එකපාරයි මුළු ඇනිමේෂන් එකටම. ඒ කියන්නේ එක එක slides වලට වෙන වෙනම කරන්න බෑ. එතකොට මෙන්න මේ විදිහට අපි record කරද්දී අපිට එනවා. ඉතින් ඒ නිසා වැරදෙන්නේ නැති වෙන්න ඒක රෙකෝඩ් කරගන්න. එහෙම ඔයාලට පුළුවන් එහෙම රෙකෝඩ් කරගන්න නැත්නම් ඔයාලගේ ඔඩියෝ ෆයිල් එක ඉන්සර්ට් කරන්න වෙනම. නැත්නම් ඔයාලට පුළුවන් මේ ඇනිමේෂන් වීඩියෝ එක හදලා මෙතනින් එක්ස්පෝර්ට් කරලා වෙන වීඩියෝ එඩිටින් software එකකට දාලා එතනින් voice record කරන්න.
වඩාත් හොඳයි ඔයාලා මේ ඇනිමේෂන් එක හදද්දී නිකන් හිතෙන් කිය මේකේ අදාළ වෙන ගානට ඩිලේ කරලා ඩියුරේෂන් එක ගානට හදලා ඇනිමේෂන් ටික දානවා නම් ඉතින් වොයිස් රෙකෝඩ් කරලා ඉවරුනාට පස්සේ ඔයාලට පුළුවන් හරි මාක් එක ක්ලික් කරන්න. හරි ඔයාලා ඊට පස්සේ මේ ප්‍රොජෙක්ට් එක සේව් කරගන්න ඕන. ඔක්කොම ඉවරුනාට පස්සේ මොකද අපිට පස්සේ වෙලාවක ප්‍රොජෙක්ට් එක එඩිට් කරන්න ඕන නම් අපිට එතනින් එඩිට් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේක එක්ස්පෝර්ට් කරනවා නම් share කියන බටන් එක ක්ලික් කරලා ඔයාලගේ මේ මූවි එකට නේම් එකක් දෙන්න. ඉතින් මම දෙනවා ශක්ති ප්‍රභව කියලා. ඊට පස්සේ make a movie ක්ලික් කරන්න. දැන් ඔයාලගේ වීඩියෝ එක හැදෙන ගමන් තියෙන්නේ මේ වගේ විවිධ ඇනිමේෂන් හදන්න පුළුවන් හැටි ගැන ටියුටෝරියල් ගොඩක් මගේ YouTube channel එකේ තියෙනවා. ඉතින් ඒවත් බලන්න. තව ඉස්සරහටත් ගොඩක් ඇනිමේෂන් ඒ වගේම වීඩියෝ එඩිටිං ටියුටෝරියල් ගේන්න තියෙනවා. ඉතින් මේ හැම අප්ඩේට් එකක්ම දැනගන්න අපිව subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් like කරලා ඔයාලගේ අදහස් අපිත් එක්ක share කරගන්න comment section එකේ. ඒ වගේම ඔයාලගේ යාළුවන්ට මේ වීඩියෝ එක share කරන්න. එයාලටත් වටිනාකමක් තියෙනවා කියලා හිතෙනවා නම්. එහෙනම් තවත් අලුත්ම ඇනිමේෂන් හරි වීඩියෝ එඩිටිං හරි ටියුටෝරියල් එකකින් ආයෙ හම්බෙමු.